අපි ඊළඟට ඉගෙන ගමු HTML editors ගැන. හරි. මුලින්ම තියෙනවා a simple text editor is all you need to learn HTML. අන්න එතකොට සරල text editor එකක් ඔයාට HTML ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ කියනවා learn HTML using notepad or text edit. අන්න එතකොට අපි Windows වලට එන notepad එක හරි නැත්නම් Mac වලට එන මේ text edit එක හරි පාවිච්චි කරන්නලු මෙන්න මේ HTML ඉගෙන ගන්න. ඊට පස්සේ කියනවා web pages can be created and modified by using professional HTML editors. එතකොට අපිට මේ professional HTML editors පාවිච්චි කරන්න පුළුවන් කියලා කියනවා. however for learning අන්න එතකොට කෙසේ වෙතත් අපි ඉගෙන ගන්නවා නම් HTML අපි එතකොට HTML ඉගෙන ගන්නදී ඒගොල්ලෝ recommend කරනවලු simple text editors පාවිච්චි කරන එක. එතකොට හරි ඊට පස්සේ කියනවා we believe that using simple text editor is good way to learn HTML. අන්න එතකොට හොඳ මාර්ගයක්ලු මේ simple text editors පාවිච්චි කරන එක. ඊට පස්සේ කියනවා follow the steps below to create your first web page with notepad or text editor. මේ කියන්නේ මෙහිමයි. දැන් මේ notepad++ වගේ එකක මේ text ටික highlight වෙනවා. එතකොට සමහර මේ editors තියෙනවා අපිට මේ එච්චර ගහපු ගමන් ඔක්කොම තියෙන ටික වැටෙනවා. එතකොට අපිට අර මතක තියෙන සම්භාවිතාවය අඩු වෙනවා. එතකොට දැන් අපි notepad එකකින් ඔය කරනවා නම් මෙහෙම text color වෙන්නේවත් එහෙම මොකුත් නැහැ. අපිට අර බලා ගන්නත් අවුරු. හැබැයි හොඳට මතක හිටිනවා. ඒ වගේ එකක් හොයන්න පුළුවන් නම් අපි එතකොට ටක් ගාලා මතක හිටිනවා මේ එඩිටින් කරද්දී. එතකොට HTML edit කරද්දී. ඒකයි මේ කියන්නේ. හරි ඊට පස්සේ කියනවා ඔන්න අපිට step දීලා තියෙනවා මේ කොහොමද මේ notepad එක පාවිච්චි කරලා කරන්නේ කියලා බලමු. ඔන්න මුලින්ම කියනවා open අපි මේ search කරගන්න හෙන්න තියෙන්නේ. හරි ඊට පස්සේ තියෙනවා කෙලිම search එකක් දැම්මනම් හරි notepad කියලා. හරි ඊට පස්සේ තියෙනවා ඊට පස්සේ step 2 වලට තියෙනවා write some HTML. අන්න අපි HTML ටිකක් type කරන්නලු HTML document එකක්. ඔන්න මේ දීලා තියෙන ඔන්න විස්තරයක්. ඔන්න බලන්න doc type එක තියෙනවා declaration එක HTML body ඔන්න පොඩි විස්තරයක් දාලා head එක දාලත් නැහැ. මේ පොඩි page එකක් තමයි මේ හදලා තියෙන්නේ. ඊට පස්සේ ඔන්න මේ notepad එක type කරලා put එකක් දාගෙන ඔන්න notepad එක විදිහට type කරලා step 3 එකේ තියෙනවා save කරන විදිය. ඔන්න මතක තියාගන්න මෙන්න මෙතන මේ all type කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ HTML හරි දෙන්න ඕන අපේ web page නමත් එක්ක. හරි මේ දීලා තියෙන you can either HTML or HTML as file extension. හරි there's no difference. අනේ දෙකේ වෙනසක් නැහැලු. it is up to you. ඒක ඔයා තෝරගන්න. මෙතන HTML හරි දෙන්න. ඊට පස්සේ ෆයිල් එක save කරලා ඔන්න web browser එකෙන් open කරලා තියෙනවා. අර විදිහටම අපිට output එක ඇවිල්ලා තියෙනවා. අන්න තාම විශේෂත්වයක් කියන්නම් මෙතන මේ අපි title tag එකක් දැම්මේ නෑනේ. title tag එකක් නොදැම්ම වෙලාවට මේ අපි save කරපු නම තමයි මෙන්න මේ title එක වෙලා තියෙන්නේ. බලන්න හොඳට මේ index.htm කියලා save කරේ. අන්න index.htm කියන නම වැටලා. බලන්න මේකේ title එකක් තියෙද කියලා නෑනේ. title tag එක නෑ. title tag එක ඔන්න වැටලා තියෙනවා අපේ name එක.